ආයුබෝවන් hello and welcome to Ceylon Style Cooking. අපි අද හදන්න යන්නේ ආප්ප තාච්චියේ ඇලෙන්නේ නැතුව. අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද මේකට මොකක්ද අවශ්‍ය කියලා. මම මෙතනින් ඉස්සරළම ලූක් වෝම් වොටර් ටිකක් අරගෙන ඒකට ටීස්පූන් එකක් විතර දානවා dried yeast දාලා ඒකට සුගර් පොඩ්ඩක් දාන්න ඕන ඔහොම. දාලා ඒක පැත්තකින් තියලා තිනවා. විනාඩි 5ක් විතර තිනකොට අර ඊස් ටික හොඳට පෙඟිලා එක පොප් අප් වෙනවා අන්න අර විදියට. දැන් අපි බලමු පිටි එක අරගෙන කොහොමද මේක කරන්නේ කියලා. දැන් ඊස්ට් එක හරි. විනාඩි 5ක් තිනකොට ඒක එහෙම පොප් අප් වෙලා එනවා ඔක්කොම අර සීනි දිය වෙනකොට ඊස්ට් එක එනවා. දැන් මම මෙතන ගත්තා 600 gram flour, rice flour, 200 plain flour. දාලා අපි දැන් ඕක ඊස්ට් ටික ඒකට දාලා ලූක් වෝම් වෝටර් දාලා ඔන්න ඔය විදියට හොඳට අනා ගන්න. හෙට උදේටයි ආප්ප හදන්න යන්නේ. නමුත් මේක අනලා ඕවර්නයිට් තියන්න ඕනේ. 5 to 600 ml විතර ඕකට වතුර දාපුවම ඇති. හුඟක් දියාරුවට අනන්නේ නැහැ. මේක නිකන් අර ගුලිය වගේ හිටින්න අනලා තියෙනවා. ඔන්න හොඳට හැන්දක් අරගෙන ඔහොම අනන්න අතින් අල්ලන්න අවශ්‍ය නැහැ. හොඳට මික්ස් කරන්න ඕනේ අර හාල් පිටි, පාන් පිටි කලවම් වෙන්න. හාල් පිටි 600යි, පාන් පිටි 200යි. plain flour. ඔන්න හොඳට අනලා ඔයගොල්ලන්ගේ ටේස්ට් එකට salt දාගන්න. අන්න දැන් පවුදා උදේට මෙන්න මේ විදියට හොඳට මේක පිපිලා තියෙනවා. දැන් අපි බලමු මේකට හොඳ කොකොනට් මිල්ක් අරගෙන මං ගත්ත මෙහි කොකොනට් නැහැ මං ඉතින් කොකොනට් මිල්ක් ටින් එකක් අරගත්තා. ඔන්න මොකට ටේබල් ස්පූන් එකක් sugar දානවා. any kind of sugar දාලා මිල්ක් කොකොනට් මිල්ක් එක ටික ටික දාලා ඔන්නෝම හැන්දකින් හොඳට නිකන් ඒක හුඟක් දියාරුවට අනන්න එපා. නිකන් උක්කුවට හිටින්න ඒ පේස්ට් එක තියෙන්න ඕනේ. දැන් අනපුවාම ඔයගොල්ලන්ට බලාගත්තකි. හුඟක් දියාරුවට හිටියොත් ආප්පේ හරියට එන්නේ නැහැ. ඔන්න ඔය විදියට හොඳට අනා ගන්න. ඕක මික්සර් එකත් ඔහොම හොඳට ඔය කැට ඔක්කොම යන්න හොඳ ස්ට්‍රෝං හැන්දක් අරගෙන ඔහොම කලවම් කරාම ඒක මේවා වෙලා එනවා ගානට. මොකද අර පට්ටේ වගේ ගතිය පේන්නේ පාන් පිටි වල. ඒක දිය වෙලා එනවා ඔය විදියට ඔහොම කරාම. ඔය තියෙනවා දැන් අන්නේ ගානට අර අන්න ඒ විදියට හිටින්න අනා ගන්න. අනාගෙන දැන් ඔය මික්සර් එක අනලා half an hour to 45 minutes ඕක තිබ්බම හොඳට නිකන් බුබුලු දාලා වගේ එනවා. දැන් අපි බලමු තාච්චිය කොහොමද ඇලෙන්නේ නැති විදිහට හදාගන්නේ කියලා. අපි තාච්චියට ඉස්සෙල්ලා තෙල් ටිකක් දාලා බිත්තරයක් අරගෙන ගහලා ඒක දාලා ඔන්න ඔය විදිහට බැද ගන්න. එතකොට තාච්චියේ අරක ඇලෙන්නේ නැහැ. දැන් අරගෙන හැන්දක් අරන් ඔන්න ඔය විදිහට දාලා මම තියෙනවා. ඕක නිකන් ගෑරුප්පක් කරන් තට්ටු කරාම අපේ හැදිලි වෙනකොට ඒක ගානට වැටෙනවා. ඔන්න බලන්න ඔය තට්ටු ගෑරුප්පෙන් තට්ටු කර ගමන් ආප්පේ නිකම්ම වැටෙනවා. ඔන්න දැන් ඔය විදිහට තමයි ආප්පේ හරියට එනවා ගානට. ඔය කර වෙලා වගේ මදි නම් තව සීනි පොඩ්ඩක් ඇඩ් කරගන්න. බිත්තරයක් මං අරගෙන පොඩි බබාලට බිත්තර දෙනකොට බිත්තරයක් බීට් කරලා අරගෙන ඒක දාන්න. එතකොට අර සුදු මදෙයි කහ මදෙයි දෙකම එක ගානට තැම්බෙනවා. තියෙනවා මං හදාපු ආප් එක. දැන් ඊට පස්සේ අපි බලමු ආප්ප කන්න සීනි සම්බෝලයක් හදාගන්නේ කොහොමද කියලා.
මම මෙතන කිලෝ එකක් ගත්තා බීලුණු අරගෙන හීනියට හොඳට කපා ගන්න ඕනම ඔක්කොම ලුණු ටික ඕගලන්ට අවශ්‍ය ප්‍රමාණයට ගන්න මං කිලෝ එකක් හදාගත්තා. මොකද මේක හදලා ඉවරලා ෆ්‍රීස් කරලා තියාගෙන අවශ්‍ය වෙලාවට ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට් මෝල්ඩි ෆිෂ් තියෙනවා, cardamom and clove, rampe, red chili, cinnamon couple of sticks, chili powder. සියඹල ටික මං හොඳට පොඩි කරලා දිය කරලා ගත්තා. අරගෙන ඉස්සෙල්ලා තෙල් තාච්චුව ලිපේ තියලා ඒකට දානවා රම්ප කරපිංචි ටික. chili powder ටිකත් ඒකට දාලා අර රත් වෙච්ච තෙල් එකට පොඩ්ඩක් හොඳට කලවම් කරනවාම දාලා ඊට පස්සේ ඒකට අනියන් ටික දානවා. දාලා සේරම ඉන්ග්‍රීඩියන්ට් ඒකට දාන්න. මේ කරදමුංගු කරාබුනි ටික ගන්නකොට හොඳට කුඩු වෙන්න කොටන්න එපා. නිකන් ඒක ස්ප්ලිට් වෙන්න කොටපුවම හරි. මෙන්න මේ විදිහට කෑලි මිරිස් ටිකකුත් දාන්න ඕනම 1.5 tablespoon වගේ කුරුඳු ටිකකුත් ඔහොම දාන්න. රම්ප ටික ඒකට දානවා. කරපිංචි ටික මම බැදලා ගත්තා. ඒ කරදමුංගු කරාබුනටි නියන්තම් තරලා ගත්තම ඇති. ඒකට මෝල්ඩි ෆිෂ් දානවා. sugar දානවා ටේබල් ස්පූන් 2ක් විතර මම. ඊට පස්සේ දිය කරලා ගත්ත ඇට නැතිව සියඹල ටික ඒකට දාන්න. අන්න දාලා හොඳට ඔහොම මික්ස් කරන්න ඕම. non stick එකක් මේ විදිහට තියෙනවා නම් තමයි හොඳ. නැත්තම් ඒක ඇලෙන්න ගන්නවා. salt දාගන්න ඕගොල්ලන්ගේ ටේස්ට් එකට. දාලා විනාඩි 20ක් විතර හොඳට කුක් කරගත්තම ඒක හරි ready to serve aapa and seen sambal together. ඔය තියෙනවා මගේ app එක. Thanks for watching my video. Don't forget to subscribe for the next video.